A big hello to all my learners. Welcome back to Spoken Way Intermediate course. Before starting the course, I want to say that again. You might be thinking why I'm telling the same thing again and again because that's very important. What is that? Let me say it again in Sinhala. Hari, mama කියන්න ඕන වැදගත් දෙයක් තියෙනවා. මේ තියෙන්නේ intermediate course එක. ඉංග්‍රීසි ටිකක් දන්න අයට මේක අමාරුයි නම් යන්න අපේ channel එකට ඒකේ playlist එකේ ලස්සනට තියෙනවා elementary course එක. අන්න ඒකේ අපි ඔයාලට සරලව ඉංග්‍රීසි කියලා දෙනවා. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යමු lesson එකට. Lesson number 5. Let's go. Okay, right. Before starting today's lesson, just look at what we have learned so far. Right. Lesson number 1, verb forms. We have learned 6 verb forms, verb variation. For example, right, if you take play, you can make the singular form adding s, plays. If it is a regular verb, you can make past form adding ed. Then the past form of play is played. And how to make the future form, just simply adding will, then future form of play will play. And the ing form is play in, just adding ing. Then past participle form of play is played. If it is a regular verb, you can use the past form as the past participle form of the verb, right? ඒ ටික තමයි අපි පළවෙනි දවසේ ඉගෙන ගත්තේ. ක්‍රියාපදයක් දුන්නා, verb forms 6 හදන විදිය අපි ප්‍රධානම ක්‍රමය ගන්නවා. අපි අනිත් ක්‍රම ටික පස්සේ ගන්නනවා, right? උදාහරණයක් විදිහට play ගත්තොත් s එකතු කරලා එක වචනේ, ed එකතු කරලා අතීත පදය, will එකතු කරලා අනාගතය, ing එකතු කරලා ing form එක. ඒ වගේම අතීත කෘදන්තයත් අතීත පදයමයි regular නිසා, right? දෙවන දවසේ අපි මොනවද ඉගෙන ගත්තේ? We just learned the active voice tenses. We know that we have got 12 tenses, 3 simple, 3 continuous, 3 perfect and 3 perfect continuous. සරල වාක්‍ය simple 3ක්, continuous 3ක්, perfect continuous 3ක් අපිට ලැබුණා 12 tenses වලදී, 2 voice වලදී. දෙවන දවසේ අපි ඒක ඉගෙන ගත්තා. තුන්වන දවසේ අපි ඉගෙන ගත්ත subjective pronouns, and we have got 8 subjective pronouns: I, we, you, they, she, he, it, right? එතකොට අපි ඒ දවසේ ඉගෙන ගත්තා I, we first person, you second person, they, she, he third person lesson. අපි හතරවෙනි දවසේ ඉගෙන ගත්ත objective pronouns. Why they are called objective pronouns? Because they are used as object of the sentence. එතකොට අපි හතරවෙනි දවසේ ඉගෙන ගත්ත objective pronouns අපි එතනදී පැහැදිලි කරා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන, සිංහල translate කරලා ඉගෙන ගන්න එපා. ඔයා මේ පාඩම නැවත බලන්න. මේ පාඩම් හතර එතකොට අද පාඩම හොඳටම තේරෙයි. අපි අද කරන්නේ මේ පාඩම් හතරම එකතු කරලා ඉංග්‍රීසි ලියන්න කතා කරන්න පටන් ගන්නවා. අපි step by step යමු. අපි ලොකු වීඩියෝ වල ලොකු කාලයක් ගන්න වීඩියෝ දාන්නේ නැහැ. පොඩි වීඩියෝස් වලින් ඔයාලට දන්නේම නැතුව ආගේ ඇඩ්වාන්ස් ඉංග්‍රීසි cover වෙන සම්පූර්ණ පාඨමාලාවක් ඔයාලට ලබා ගන්න පුළුවන්. හරි, අපි අද කරන්නේ simple සරල වාක්‍ය ටික. හරි, අපි ඔයාට පළවෙනි දවස් උගන්වපු ක්‍රියාපදයක් අපි ගමු verb form side. Look at this: drink. What is the singular form? Drinks. Past form drank. Future form will drink. ing drinking. Past participle drunk. right. ඒ වගේම අපි ඔයාලට table 100ක් උගන්වනවා මේ පාඨමාලාවට. මේ පාඨමාලාවේ තියෙන table 100 පළවෙනි table එක අපි අද ඔයාලට උගන්වනවා. හරි, මොනවද අපි tables වල ඉගෙන ගන්නේ? මෙන්න මේක චුට්ටක් බලන්න, right? ඉංග්‍රීසි තියෙන word orders. ඒ කියන්නේ වාක්‍යයක් කියනකොට, කතා කරනකොට, ලියනකොට වාක්‍ය පද පෙළ ගැස්මක් තියෙනවා. ඒකට අපි කියන word order එක කියලා. ඒකට නීතියට අනුව word orders තියෙනවා ඉගෙන ගන්න. මම ඔයාලට සියල්ල උගන්වනවා. මම එක word order එකක් ගන්නම්. මේ බලන්න: subject, verb, rest. කතරුගෙන් පටන්ගෙන verb ක්‍රියාපදේ ලියලා rest ඉතිරිය ලියනවා. හරිද? මෙන්න මේ දෙවනුවට ලියන verb එක ලියන හැටි තමයි අපි tables වල උගන්වන්නේ. අපේ tables වල කොටස් තුනක් තියෙනවා. පළවෙනි කොටසෙන් present, දෙවෙනි කොටසෙන් past, තුන්වෙනි කොටසෙන් future. මම ඔයාලට කිව්වා table එක උගන්වන්නේ වාක්‍ය ක්‍රියාපදේ ලියන හැටි කියලා. එහෙනම් මේ table එක පුරවන්න ඕන මොන වලින්ද? අර අපි උඩින් හදපු verbs වලින්. පැහැදිලි නේද? හරි. එහෙනම් අපි දැන් අද ඉගෙන ගන්න table එක මොකක්ද? Simple aspects, සරල ස්වරූපය. එහෙනම් පළවෙනි තීරුවෙන් simple present tense ක්‍රියාපදේ ලියන විදිහ, දෙවෙනි තීරුවෙන් simple past tense ක්‍රියාපදේ ලියන විදිහ, තුන්වෙනි තීරුවෙන් simple future tense ක්‍රියාපදේ ලියන හැටි තමයි ඔයා ඉගෙන ගන්න මාත් එක්ක. හරි. අපි එහෙනම් මුලින්ම ඔයා දැන් දන්නව නේද drink එකේ verb forms 6 හැදුව නේද? right. අපි ඒ වලින් පුරවමු.
Present plural and singular form. We just use present plural and singular form to write simple present verbs. එහෙනම් ඔයා දන්නෝ වර්තමාන බහුවචනය සහ වර්තමාන ඒකවචනය භාවිතා කළා අපි සරල ස්වරූපයේ වර්තමාන කාලය පුරවන simple present. We just use the past form of the verb to write simple past. අපි ක්‍රියාපදයේ අතීත පදේ කියන්නේ ගත් උදාහරණට අනුව drank අරගන්නවා දෙවන කුඩු පුරවන්නේ කියන්නේ simple past tense වල ක්‍රියාපදේ ලියන්න. We just use the future form of the verb to write simple future. එහෙනම් අපි will drink අනාගත ස්වරූපය ගමු සරල අනාගතේ පුරවන්න. ඒ කියන්නේ තුන්වෙනි කුඩු පුරවන්න. දැන් ඔයාලට තේරෙනවා simple aspect කියන්නේ සරල ස්වරූපේ සරල වර්තමානයේ සරල අතීතය සරල අනාගතයේ ක්‍රියාපදීන් හැටි ඔයා ඉගෙනගෙන අවසන්. මේ තියෙන්නේ positive නොහොත් යථාර්ථයේ ස්වරූපයෙන්. පැහැදිලි නේද? අපි step by step යමු. සමහරවිට ඔයාලට table 10ක් ඉගෙන ගන්න සති 3-4ක් මාසයක් යයි. ඊළඟ table 50 ඉගෙන ගන්නවාට එක සතියක් යයි. ඒක තමයි අපි ඔයාලට උගන්වන පොඩි rhythm එකක්. මේ භාෂාවේ තියෙන rhythm එක ඒ කියන්නේ එක පාඩමක් තව පාඩමකට සම්බන්ධ වෙවි තමයි යන්නේ. දැන් මම ඔයාලට මේ දවස් 4 සම්බන්ධතාවය පෙන්වන්න අද ඒ වගේම බලන්න අපි හිතමු අපි 50 වෙනි දවසේ 50 වෙනි ලෙසන් එකේ ඉන්නේ කියලා. ඔයාලට දවස් lessons 50ම සම්බන්ධයෙන් මම පෙන්නනවා. හරි පහසු ඉංග්‍රීසි පිළිවෙලට ඉගෙන ගත්තා. සමහරවිට ඔයා මේ ඉන්ටර්මීඩියට් level එකේ ළමයින්ට මේක තරම් ලොකු දෙයක් නොවෙන්න පුළුවන්. නමුත් මම මේ උගන්වන ක්‍රමය වැදගත්. ඒ ක්‍රමය ඔයාට අහු වුණොත් මේ භාෂාවේ rhythm එක ඔයාට අහු වුණොත් ඉංග්‍රීසියේ grammar වල කිසිම දෙයක් ඔයාට කටපාඩම් කරලා මතක තියාගන්න අවශ්‍ය නැහැ. Hari, api table ek purul nikang in the right? What we learn from these tables, we just learn how to write the verb of the sentence, right? What is a sentence, right? If it is a sentence, there should be at least subject and predicate. Man passe predicate adu ganno, දැනට මතක තියාගන්න ක්‍රියාපදය. එහෙනම් අපි මේක සම්පූර්ණ සරල වාක්‍යයක් නිර්මාණය කරමු. අපි සබ්ජෙක්ට් එකක් ඇතුළත් කරමු. හරි. සබ්ජෙක්ට් එක ලෙස කවුද ගන්නෙ? right? සරලම සබ්ජෙක්ට් එකකින් ඉඳන් අතිශය සංකීර්ණ සබ්ජෙක්ට් එක දක්වා මම ඔයාලට ගන්නවා. මුලින්ම සබ්ජෙක්ට් එක සඳහා ගන්නේ තුන්වන දවසේ ඉගෙන ගත්ත subjective pronouns. දැන් ඔයාලට තේරෙනවා අපි පිළිවෙලට ඇවිල්ලා තියෙන්නේ කියලා. right? subjective pronouns 8ක් තිබුණා. right? පැහැදිලි නේද? I, we, you, they, she, he, it. හරි. දැන් ඔයා ටේබල් එකට ගියොත් එහෙම මේ සබ්ජෙක්ට්ස් ටික අරගෙන simple present tense ඒ කියන්නේ පළවෙනි තීරුවේ ක්‍රියාපද දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට තෝරන්න වෙනවා. Then you have to select right verb form according to the subject, right? How to find it, right? When the subject is third person singular, the verb should be singular. එහෙනම් කතෘ third person singular වන විට ක්‍රියාපද ඒක වචනෙන් තැබිය යුතුය. එහෙනම් අපි ටක් ගාලා පුරවමු. right? I drink මම බොනවා. right? we drink අපි බොනවා. you drink ඔයා බොනවා. you drink ඔයාලා බොනවා. they drink ඒගොල්ලෝ බොනවා. she drinks ඇය බොනවා. he drinks ඔහු බොනවා. it drinks. එහෙනම් හරිම සරලයි. අපි මේ වාක්‍ය තා පොඩ්ඩක් ටෙස්ට් එකක් දාලා වාක්‍ය දික් කරලා තියෙනවා. right? I drink water මම වතුර බොනවා. you drink water they drink water ඕනම කෙනෙක් වාට නිර්මාණය කරන්න පුළුවන්. හරි. අපි එහෙනම් ටේබල් එකේ දෙවන තීරුවට යමු. දෙවන තීරුව හරි පහසුයි. හේතුව තමයි එතන subject verb agreement එක අවශ්‍ය නැහැ. ක්‍රියාපදේ එකයි. එහෙනම් කතෘ කවුරු වුණත් ක්‍රියාපදේ අතීතෙන් තියන්න. right? එහෙනම් සරල වාක්‍ය 8ක් අපි හදමු. I drank water මම වතුර බිව්වා. we drank water අපි වතුර බිව්වා. you drank water ඔයා වතුර බිව්වා. you drank water ඔයාලා වතුර බිව්වා. they drank water ඒගොල්ලෝ වතුර බිව්වා. she drank water ඇය වතුර බිව්වා. he drank water ඔහු වතුර බිව්වා. it drank water. හරි. අපි එහෙනම් simple table එකේ තුන්වෙනි තීරුවට යමු. එතනත් පහසුයි. හේතුව තෝරන්න දෙයක් නැහැ. ඒක ක්‍රියාපදයයි තියෙන්නේ. ඒ කියන්නේ කතෘ අනුව වෙනස් වෙන්නේ නැහැ. will drink. එහෙනම් සියලුම කතෘන්ට will drink දාන්න පුළුවන්. එහෙනම් අපි දාලා බලමු. I will drink water, we will drink water, you will drink water, they will drink water, she will drink water, ඇය වතුර බෝවි, he will drink water, ඔහු වතුර බෝවි, it will drink water. එහෙනම් ඔයා සරල වාක්‍ය තුන නිර්මාණය කරලා ඉවරයි. positive නොහොත් යථාර්ථයෙන්. පැහැදිලිද? හරි සරලයි. right? අපි මේක තව වෙන ක්‍රියාපදයකට ගමු. right? අපි ගමු eat කියන ක්‍රියාපදයට. බලන්න eat එකේ verb forms eat, eats, irregular, ate, future එක will eat, ing එක eaten, අතීත කෘදාන්තය eaten. right? එහෙම verb forms අය හැදුවට පස්සේ ඔයාට කරන්න තියෙන simple aspect සරල වාක්‍ය රටා ටික හදන්න මේ වගුව පුරවලා. පුරවමු වගුව. We just use present plural and present singular for simple present. Eat and eats. Then use the fast form of eat, ate for simple fast. We use will eat for simple future. Right? That's it. Right? Then let's make some sentences.
eat ගේ verb forms 6 ලිව්වා. ඒ verb forms 6න් වර්තමාන බහුවචනයක වචනේ simple present පළවෙනි තීරුවට දැම්මා. අතීත පදය ate දැම්ම simple past tense වලට ඒ කියන්නේ table එකේ දෙවන තීරුවට. future form එක will eat ගත්තා table එකේ තුන්වෙනි තීරුවට. table එක පිරුව ගමන් වාක්‍ය හදන්න තියෙනවා. ඔයාලට මම ඕනම කතරු කෙනෙක් දෙනවා. මම මෙතනදී ඔයාලට දෙනවා you ඔයාලට තෝරන්න තියෙන simple present tense වල විතරයි. you කියන්නේ second person. ඒ කියන්නේ ක්‍රියාපදයේ බහුවචනෙන් තියන්න ඕන simple present tense වලදී. ඒ කියන්නේ පිළිතුරු වෙන්නේ you eat rice. දෙවෙනි තීරුවට යන්න ඒකේ තියෙන ate තෝරන්න දෙයක් නැහැ. you ate rice. ඔයා බත් කෑවා. තුන්වෙනි තීරුවට යන්න තෝරන්න දෙයක් නැහැ. you will eat rice. හරි කතරු මාරු කරමු sheට ගමු. right she කියන්නේ third person singular. ඒ කියන්නේ simple present tense වලදී ක්‍රියාපදයේ ඒක වචනෙන් තියන්න ඕන. ඒ කියන්නේ eats. she eats rice. එයා බත් කනවා. simple past tense තෝරන්න දෙයක් නැහැ. she ate rice. simple future tense තෝරන්න දෙයක් නැහැ. she will eat rice. right මෙන්න මේ විදිහට ඔයා ක්‍රියාපද 100කට 200කට ප්‍රැක්ටිස් කරන්න මේක right පැහැදිලි නේද අපි ඔයාලට ඉදිරියේදී verb forms සහිත PDF ෆයිල් එකක් ඔයාලට අනිවාර්යෙන් ලැබෙන සලස්වනවා අපිත් එක්ක රැඳී සිටින්න අමතක කරන්න එපා අපේ channel එක subscribe කරන්න අපි ඔයාලට short and sweet දෙන්නේ සරලව දෙන්නේ advanced English වක්වායි step by step යන්නේ ඉංග්‍රීසි එකක් දන්න අයට මේව ටිකක් හරි සරලව තේරෙන්න පුළුවන් නමුත් ඔයා දන්න උනත් මේ වීඩියෝ ටික බලන්න පුරුදු වෙන්න මුලින් ඉඳලා හේතුව මම ඔයාලට ඇඩ්වාන්ස් ඉංග්‍රීසි උගන්වන්න යම්කිසි රිද්ම් එකක් ප්‍රැක්ටිස් කරගෙන යන්නේ. හරි එහෙනම් අපි නැවත lessons number 6 වලදී හම්බෙමු. Thank you very much for watching Spoken Way Intermediate course.